කරි එකක් ගත්තම අන්ලිමිටඩ් පරාට කන්න පුළුවන් ඔෆර් එකක්. එක කරි එකයි පරාට ගොඩයි. මේ වෙනස්ම විදිහේ ඔෆර් එක තියෙන්නේ බම්බලපිටිය ජූනියර් කුප්පන් එකේ. මෙතන ඉන්ටීරියර් එකත් මාරම ලස්සනයි. ඉන්දියන් වයිබ් එකට ඉන්දියන් රසට මේ ප්ලේස් එකට ආවොත් ඔයාලට කෑම try කරන්න පුළුවන්. අපි මෙතනින් බටර් චිකන් ග්‍රේවි එකයි මදුරයි මටන් ග්‍රේවි එකයි ඕඩර් කරා. අපි දෙන්නෙක් ගිය නිසා ජාති දෙකකින් තමයි කරිස් ඕඩර් කරේ. මේ පරාට එකත් අපි වෙන්දට කන පරාට එක වගේ නෙමෙයි, හොඳ පදමට රසට හදලා තිබුණා. ඔයාලට කියන්න මේ බටර් චිකන් එක මාරම රසයි, මාරම සුවඳයි. ඉන්දියන් රසටම තියෙන මේ කෑම try කරද්දී අපිට දැනුනේ ඉන්දියාවේ ඉඳගෙන කෑම කනවා වගේ. තව දෙයක් කියන්න ඕනේ, මේ අන්ලිමිටඩ් පරාට ඔෆර් එක ලිමිටඩ් ටයිම් ඔෆර් එකක්. ඔයාලට මුලින්ම දුන්න පරාට ටික ඉවර නම් මෙන්න මේ වගේ එයාලගෙන් ඇති වෙනකම් පරාට ඉල්ල ගන්න පුළුවන්. නියම ඉන්දියන් රසට තියෙන කරි එකක් එක්ක උණු උණුවෙන් පරාට try කරනවා කියන්නේ ඉතින් සුපිරියක් තමයි. මේ තියෙන මෙයාලගේ ලන්ච් ටයිම් එකට තියෙන වැලියු මීල් එක. මේක ඔයාලට රුපියල් 999කට අරගන්න පුළුවන්. ඔයාලා ජූනියර් කුප්පන් එකට ආවොත් මේ වගේ කෑම විතරක් නෙමෙයි, ටී ෂොප් එකෙන් රසම රස මසාලා ටී, ෆිල්ටර් කොෆි, බාදම් මිල්ක්, තව ස්නැක්ස් උත් try කරන්න පුළුවන්. අපි මෙතනින් වෙනස්ම විදිහේ ස්නැක්ස් දෙකක් try කරා. හුලං වැදි වැදි වැස්ස වෙලාවක උණු උණුවේ මේ වගේ චාය එකක් ඔයාලට try කරන්න තිබ්බොත් කොහොමද? එහෙනම් ඔයාලත් යාළුවොත් එක්ක නැත්තම් ෆැමිලි එකත් එක්ක මේ වගේ වෙනස්ම විදිහේ ඉන්දියන් රසට තියෙන කෑම try කරලා බලන්න ජූනියර් කුප්පන් එකට ගිහිල්ලම බලන්න. මේ වගේ වීඩියෝස් බලාගන්න එලිගන්ට් ඩයරිස් ෆලෝ කරලා තියාගන්න.